අයිබෝවන් ගොඩක් අදරින් පිළිගන්නවා සිබ්ලිංස් ක්‍රියේෂන්ස් YouTube channel එකට පැමිණි ඔයාලා හැමෝම. ඉතින් ඔන්න ලස්සන දෙසැම්බර් මාසේ සීතලම දවසක තමයි අද ඔයාලා හමු වෙන්න ආවේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඍණ උෂ්ණත්වයක් තමයි එළියේ තියෙන්නේ. ගොඩක් සීතලයි, හිමත් වැටෙනවා. ඉතින් අද දවසේ මේ වගේ පරිසරයක් තිබුණත් ඔන්න මට AliExpress එකේ පාර්සල් ටික නම් ඩිලිවර් වුණා. ඉතින් ඔක්කොම එකවර ආපු නිසා පාර්සල් ටික ඉතින් මට හිතුණා ඒ පාර්සල් ඔයාලත් එක්කම ඉඳලා විවෘත කරන්න. ඉතින් ඔයාලත් එක්කම මොනවාද මම ඕඩර් කරේ කියලා බලන්න. ඉතින් මම නිවසේ එදිනෙදා වැඩ කටයුතු පටන් ගන්න කලින් සාමාන්‍යයෙන් නිවස සුවඳවත් කරගන්න කැමති කෙනෙක්. ඉතින් ඒ නිසා මගේ ඔයිල් බර්න් එක පත්තු කරගෙන ඒ වගේම සෙන්ටඩ් කැන්ඩල්ස් ටිකක් පත්තු කරගෙන තමයි මම දවස පටන් ගන්නෙ. ඉතින් ඔන්න අද දවස මෙන්න මේ විදිහට තමයි මමත් පටන් ගත්තේ ඔයාලත් එක්කම. ඉතින් AliExpress එකේ මම ඕඩර් කරපු දේවල් මොනවාද කියලා ඔන්න ඔයාලත් එක්කම පාර්සල් ටික අන්බොක්ස් කරන්න තමයි හදන්නේ. ඉතින් මේ දිනවල ක්‍රිස්මස් සීසන් එක නිසා Black Friday shopping කරන්න පුළුවන් වාට. ඉතින් ඒ වගේම හොඳ offers තියෙනවා ගොඩක් බඩුවලට. ඉතින් මම මුලින්ම මෙන්න මේක තමයි අන්බොක්ස් කරේ. ඉතින් මේ තියෙන පවුච් එක මේක ගොඩක් ලස්සන කියුට් පවුච් එකක්. ඉතින් ඕගොල්ලොත් එකඟ වෙනවා ඇති කියලා මම හිතනවා මම කියන දේත් එක්ක. ඉතින් මේකේ තියෙන මේ බෙයා හින්දා තමයි මට මේ පවුච් එක ගන්න හිතුනේ. ඉතින් මේක මම ගත්තේ මේකප් බඩු දාන්න. ඉතින් කොහේ හරි යනකොට ගෙනියන අත්‍යවශ්‍ය මේකප් බඩු ටික මේකේ ස්ටෝර් කරලා තියාගන්න පුළුවන් හින්දා. ඉතින් ඔන්න ඔය විදිහට මම මේකප් බඩු ටිකක් දාලා ඔයගලන්ට පෙන්නුවේ. ඉතින් මේක ඇතුලේ ටිකක් බොක්ස් ටයිප් එක හින්දා ඉඩකඩ තියෙනවා. ඉතින් අවශ්‍ය දේවල් දාගන්න. ඉතින් ඔය විදිහට තමයි පළවෙනි AliExpress එකෙන් මම කරපු ඕඩර් එක තියෙන්නේ. ඉතින් මේක ස්ටෝරේජ් පවුච් එකක්. ඉතින් ඔයාලට කැමති දෙයක් මේකට දාගන්න පුළුවන්. ඉතින් මම නම් මේකප් තමයි දැම්මේ. ඉතින් මේ තියෙන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ බලනවා. ඉතින් මේක නම් මට නෙමෙයි මගේ පුංචි බබාට තමයි ඕඩර් කරේ. මේක ක්ලෝත් බෑනර් එකක් black and white. ඉතින් ඔයාලා දන්නවා ඇති සමහර විට පුංචි බබාලට පේන්නේ නැහැ. ඉතින් එයාලට බ්ලර් විෂන් එකක් තියෙන්නේ. ඉතින් පුංචි කාලේ පේන්නේ කළු සුදු වර්ණයන් විතරක් හින්දා ඉතින් මම මේක ඕඩර් කළා. මම මේ හැම එකේම ප්‍රයිසස් දාන්නම් රුපියල් වලින් කීයද කියලා. ඉතින් මේ විදිහට මගේ බබාගේ කොට් එකේ මම ඒක රැඳෙව්වා එයාට පේන විදිහට. අපි බලමු ඊළඟට මම මොනවද ඕඩර් කරේ කියලා. ඊළඟට මෙන්න මේ වගේ සමනලු සෙට් එකක් මම ඕඩර් කරා. මේක ඔයාලට පේනවා ඇති එළිය වැටෙනවත් එක තමයි මේකේ කලර් එක පේන්නේ. মালටි කලර් සමනල්ලු වගේක්. ඉතින් මේකේ සමනල්ලු 12ක් ඉන්නවා. ඒ වගේම එක එක වර්ණ වලින් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම සයිසස් 3කින්. ඉතින් මේ සමනල්ලු ටික ලස්සනට මම බිත්තියේ සවි කරා මගේ බබාගේ කොට් එක ළඟින්. ඉතින් ඊළඟට අපි බලමු ආයිත් සමනල්ලු සෙට් එකක් මම ඕඩර් කරා. ඉතින් මේක රෝස පාට සමනල්ලු සෙට් එකක්. ඉතින් මේක මම බිත්තියක සවි කළේ නැහැ තාම. මේකෙන් දෙකක් මම ලස්සනට මේ වගේ මල් පෝච්චියේ රැඳෙව්වා. ඉතින් අනිත් සමනල්ලු ටික මම බබාගේ මාස 2 ෆොටෝ ගන්නකොට මෙන්න මේ විදිහට ඒ සමනල්ලු ටික ලස්සනට තියලා ෆොටෝ ගත්තා. ඉතින් ඒකත් එක්කම ආපු හાર્ට්ස් ටික මේ වගේ මම ෆොටෝ වෝල් එකක් විදිහට ෆොටෝස් එක්කම ඒ ටිකත් අලව ගත්තා. ඊළඟට තියෙන්නේ බෙයා කෙනෙක්. ඉතින් මේකත් අර පුංචි බබාලට පේන කළු සුදු වර්ණ වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේකේ සද්ද හෙන ඇතුලේ දේවල් තියෙනවා. ඉතින් මේකත් මම බබාගේ කොට් එකේ එල්ලන්න තමයි ඕඩර් කරේ. ඉතින් මේකටත් මගේ බබා ගොඩක්ම කැමති. ඉතින් මේ වගේ ප්‍රයිසස් මම පහලින් සඳහන් කරන්නම්. ඊළඟටත් ඔන්න සමනලු සෙට් එකක්. ඉතින් මම සමනලු සෙට් 3ක් ඕඩර් කළා. ඉතින් මේක තමයි අවසාන සෙට් එක. මේක රෝස් ගෝල්ඩ් කලර් එකෙන් තමයි තියෙන්නේ. ඉතින් මේකෙන්
මේකෙත් සෙට් එකෙත් 12ක් එනවා සමනල්ලු. ඒ වගේම සයිසස් 3කින් ඉන්නවා. ඉතින් මේ විදිහට මම සමනල්ලු රෑනක් විදිහට රැන්ඩම්ලි අලව ගත්තා. මේක නම් මම මගේ කාමරේ ඩ්‍රෙසින් ටේබල් එක ළඟ තමයි අලව ගත්තේ. ඉතින් මම මේ පෙන්නපු හැම අයිටම් එකක්ම ෆ්‍රී ශිපින් තමයි. ඒ කියන්නේ ශිප් කරන්න මුදලක් අය කළේ නැහැ. ඉතින් අයිටම් එකට විතරයි සල්ලි ගියේ. ඉතින් ඒ නිසා මට ඒක පහසුවක් වුණා. ඉතින් ඊළඟ ඕඩර් එක බලමු අපි. ඉතින් මේක මයිල්ස්ටෝන් කාඩ්ස් ටිකක්. ඒ කියන්නේ බබා ඉපදුන ගමන්ම ඒ වගේම දවස් 7න් දවස් 100න් මාසය 2-3 විදිහට අවුරුද්ද වෙනකම්ම ෆොටෝ ගහන්න පුළුවන් මේ මයිල්ස්ටෝන් කාඩ්ස් වලින්. ඉතින් මම ගත්ත ෆොටෝස් ටිකකුත් මම මෙතන දාන්නම්. මේකත් ෆ්‍රී ශිපින් අයිටම් එකක්. ඊළඟට පැකේජ් එකේ මොකක්ද තියෙන්නේ කියලා බලමු. මේකත් බබාට ගත්ත හැට් එකක්. ඉතින් මේක සීත කාලෙට දාන්න පුළුවන් වගේ තොප්පියක්. මේකත් ෆ්‍රී ශිපින් අයිටම් එකක්. රුපියල් වලින් මුදල මං හැම අයිටම් එකේම පහළ දාන්නම්. මේක බෑග් එකක්. ඉතින් මේක ඇත්තරම මම ගත්තේ බබාව අරගෙන යනකොට කොයි හරි එයාගේ බඩු ටික දාගෙන යන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මේ ලස්සන බෑස්ලා එම්බ්‍රොයිඩර් කරලා තියෙන මේ ලොකු බෑග් එක ගත්තේ. ඉතින් මේක ටිකක් ලොකුයි. ඔයගලන්ට ඇතුළ මම පෙන්නන්නම්. ඉතින් ඔය විදිහට බඩු ගොඩක් ස්ටෝර් කරලා අරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මම මේක ගත්තේ හොඳට ඉඩකඩ තියෙන නිසා. ඉතින් ටිකක් දොර ගමනක් යනකොට බබාගේ බඩු ගොඩක් මේකේ අසුරගෙන යන්න පහසු නිසා. ඉතින් මේ ඕඩර්ස් එක ආපු බෑග් එකක් නෙමෙයි මම දැන් පෙන්නන්නේ. ඒක ටිකක් කලින් ආපු එකක්. නමුත් මම ඒක තම පාවිච්චි කරලා නැහැ. අර විදියම එම්බ්‍රොයිඩර් කරපු බෑස්ලා එම්බ්‍රොයිඩර් කරපු බෑග් එකක්. මේක zip එකක් නැහැ. මේක ඕපන් බෑග් එකක්. මේකේ පොඩි අයිටම්ස් ටිකක් දාගෙන යන්න පුළුවන්. ඉතින් මේකත් හරිම කියුට්. මේකත් මම බබා වෙනුවෙන් තමයි ගත්තේ. යාගේ බඩු දාගෙන යන්න ළඟකට වගේ යනකොට එයාගේ බඩු කීපයක් දාගෙන යන්න පහසුයි මේක. ඉතින් ඒකෙත් ප්‍රයිසස් මම මෙතන සඳහන් කරන්නම්. ඒකත් ෆ්‍රී ශිපින් අයිටම් එකක්. ඉතින් මෙන්න මේ පවුච් එකත් හරිම වැදගත් පවුච් එකක්. ගෑනු ළමයි වුණාම අනිවාර්යෙන්ම අපි සැනිටරි නැප්කින්ස් අරගෙන යනවානේ. ඉතින් මේ නැප්කින්ස් අරගෙන යනකොට මෙන්න මේ වගේ බෑග් එකක් තිබ්බොත් ඒක අපිට ලේසි. මොකද වොෂ්රූම් එකකට යනකොට එතකොට අපිට නැප්කින් එක අපහසුතාවයකින් තොරව අරගෙන යන්න පුළුවන්. ඉතින් ඒකත් හරිම කියුට්. ඉතින් හරිම පොඩි මුදලක් උනේ. ෆ්‍රී ශිපින් අයිටම් එකක් ඒකත්. ඉතින් මෙන්න මේ ඔයාලා දකින ලොකු බෑග් එක මොන හරි ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. මේක රෙදි වුණත් මේකට දාලා තියාගන්න පුළුවන්. බබාලගේ සෙල්ලම් බඩු වගේ දේවල් දාලා තියාගන්න පුළුවන්. ඉතින් ගෙදර එදිනෙදා වැඩවලට අවශ්‍ය වෙන බෑග් එකක්. ඉතින් මේකත් ෆ්‍රී ශිපින් අයිටම් එකක්. ඒ වගේම දින 7න් ඩිලිවර් වුණා. මේකත් ඒ වගේම මේ ඔයාලා දකින අයිටම් එකත් Aliexpress එකේ මේකප් බඩු වගේ දේවල් රඳව ගන්න පුළුවන් ස්ටෝරේජ් එකක්. ඉතින් මේ ස්ටෝරේජ් බොක්ස් එකත් මේ කොටස් 3කට තියෙන. ඉතින් උඩ තියන්නත් පුළුවන් බඩු. ඒ වගේම ඇතුළත තියෙනවා මේ වගේ ඩ්‍රෝවර්ස් 3ක්. ඉතින් ඒ ඩ්‍රෝවර්ස් වලත් දාන්න පුළුවන් බඩු. ඉතින් ඊළඟට මම විවෘත කරේ මෙන්න මේ මිනියේචර්ස් ටික. ඉතින් මේක හරිම ලස්සන කැක්ටස් වගේ හදපු ලිවින් රූම් එක. ඒ වගේම මම නම් මේක තියලා තියෙන්නේ මගේ පැන්ට්‍රි එකේ. ඉතින් කුස්සිය වුණත් ඔයාලට ලස්සන කරගන්න පුළුවන්. මෙන්න මේ කැක්ටස් පොඩි ක්‍රාෆ්ට්ස් වගේ අයිටම්ස් ටිකක්. ඉතින් මේ ඕනමන්ට්ස් වල වර්ග දෙකක් තිබුණා. එකක් තමයි ලව් කියලා ගහපු කැක්ටස් එක. ඉතින් අනිත් එක තමයි මේක. ඉතින් මම මේක ඕඩර් කළේ. ඉතින් මේකෙම අනිත් වර්ගයත් මම ඕඩර් කරන්න හිතාගෙන ඉන්නවා. මොකද ඒ තරමට මේක ලස්සනයි. හැබැයි මේක ගොඩාක්ම චූටි. හැබැයි හරිම ලස්සනට හදලා තියෙනවා. ඉතින්
ඒක නිසා මම ආයෙත් මේක අනිත් වර්ගය ඕඩර් කරන්න ඉන්නවා. ඉතින් දෙකේම මම පින්තූර මෙතනින් දාන්න. ඒ වගේම හැම අයිටම් එකේම ප්‍රයිසස් මම රුපියල් වලින් සඳහන් කරා. ඉතින් ඊළඟ පැකේජ් එක මේ විදිහට විවෘත කරලා බලමු. ඒකේ තියෙන්නේ ආටිෆිෂල් බොන්සායි ගහක්. ඇත්තටම මේක මල් ගහක් වගේ තමයි තියෙන්නේ. ප්ලාස්ටික් වලින් හදපු. ඉතින් හරිම ලස්සන නිමාවක් තියෙන ප්ලාන්ට් එකක්. මට ගොඩක් ආස හිතෙන මේක දැක්කහම. ඉතින් ඔන්න ඔය වගේ තමයි ඒක තියෙන්නේ. ඉතින් අලුත් අවුරුද්දක් එනකොට මම සාමාන්‍යයෙන් ගෙදර තියෙන බඩු පොඩ්ඩක් එහෙ මෙහෙ කරලා වෙනස් කරනවානේ. ඉතින් ඒ හින්දා මට හිතුණා දැනට තියෙන මල් පෝච්චිය අයින් කරලා මේ මල් පෝච්චිය බෙඩ් සයිඩ් කබඩ් එක ළඟ තියන්න. ඉතින් ඔය විදිහට තමයි බොන්සායි මල් ගහ තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. මේකේ විවිධ වර්ණ වලින් තිබුණා. ඉතින් මම මේ දම්පාට මල් එක තමයි ගත්තේ. ඉතින් ඊළඟ පැකේජ් එකේ තියෙන්නේත් බොන්සායි ක්‍රමයට හදපු ඇපල් ගහක්. ඉතින් ඒකත් මේ විදිහට මම සෙට් කරගත්තා. ඉතින් මේකේ තියෙන ඇපල්ස් එහෙම ඇත්තටම හරිම ලස්සනයි. අර වෙල්වට් ඇපල්ස් වගේ හරිම මේ ලස්සන පැහැයක් තමයි තියෙන්නේ. වගේම හරි ලස්සන නිමාවකින් තමයි මේක සකසලා තියෙන්නේ. ඉතින් ගොඩක් ආස හිතෙනවා මට ඇත්තටම මේ බොන්සායි ක්‍රමයට හදපු මල් ගහ සහ මේ ඇපල් ගහ හරිම ලස්සනයි. ඉතින් ඔයගොල්ලොත් එකඟ වෙනවා ඇති කියලා මම හිතනවා. ඉතින් ඔන්න ඒ විදිහට තමයි AliExpress එකේ මම ඔන්ලයින් shopping කරලා ඕඩර් කරපු බඩු ටික තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මීට කලිනුත් මම ඔන්ලයින් shopping haul එකක් කරා මේකප් බඩු ගැන. ඉතින් මේ වගේ වීඩියෝස් වලට කැමති නම් පහලින් අනිවාර්යෙන් මට කමෙන්ට් එකකින් කියන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න. ඒ වගේම යාළුවොත් එක්කත් share කරන්න අමතක කරන්න එපා. ඉතින් තවමත් ඔයා මගේ channel එකට subscribe වෙලා නැතිනම් පහළ තියෙන රතු පාට subscribe ක්ලික් කරලා channel එකත් එක්ක එකතු වෙන්න. hair care tips, beauty tips වගේම natural home remedies වලට මේ channel එකෙන් බලන්න පුළුවන්. ඒ වගේම මේ වගේ පුංචි shopping haul videos සහ කොරියාව ඇවිදින්න ගියපු vlogs උත් වලට channel එකෙන් බලන්න පුළුවන්. ඉතින් දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරයෙන් ආරාධනා කරන ගමන් අද මේ කරන වීඩියෝ එක 2023 වර්ෂයේ කරන අවසාන වීඩියෝ එක නිසා නැවත අපි හමු වන්නේ 2024 වර්ෂයේ. ඉතින් ප්‍රාර්ථනා කරනවා මගේ channel එක බලනවාලා හැමෝටමත් ලෝකවාසී සියලුම දෙනාටත් යහපත් ප්‍රාර්ථනා ඉටුවන සුබම සුබ නවවසරක් වෙන්න කියලා. ඉතින් එහෙනම් 2024 වර්ෂයේදී නැවත හමු වනතුරු ඔයාලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබම සුබ දවසක් වේවා කියලා.